සුබ දවසක් කියලා පිළිගන්නවදත් ඔයාලා හැමෝම Excel Creativity YouTube channel එකට. ඉතින් ඔන්න Excel Creativity YouTube channel එකෙන් After Effect video series එකක් පටන් ගන්න යන්නේ. ඉතින් ඔන්න After Effect එකට on කරලා තියෙනවා. මම මීට කලින් ඔයාලට කරා Premiere වල interface එක සහ workspace එක reset කරගන්න හැටි videos දෙකක් දැනට Premiere වල කරලා තිනවා. ඒ දෙකත් තාම බැලුවේ නැත්නම් මේ දැම්ම ගිහලා අනිවාර්යෙන් search කරලා බලන්න Excel Creativity කියලා YouTube channel එකේ තියෙන ඔක්කොම වීඩියෝ බලන්න. මේ වෙනකොටත් වීඩියෝ 100කටත් වඩා අප්ලෝඩ් කරලා තිනවා. ඔයාලට ටියුටෝරියල්ස් ගොන්නක් මේ වෙනකොට අපේ channel එකේ කරලා තියෙනවා. ඒ ටික දැම්ම බැලුවේ නැත්නම් කරන්න ඔයාලට Photoshop download කරන්න හැටි 2015 version වල ඉඳන් 2021 version එක වෙනකම්ම download කරන්න හැටි මම කියලා දෙනවා මේ වීඩියෝ එකේදී. පායකත් බැලුවේ නැත්නම් මේ දැම්ම බලන්න. හරි. ඔන්න දැන් අපි After Effect පැත්තට එමු. After Effect වල interface එක ගැන කතා කරන්න ගත්තොත් ප්‍රධාන වශයෙන් මෙන්න මෙතන home කියලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන After Effect වල logo එක තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන ඒ home window එක close කරගන්න tab එක තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන search කරන්න අපිට පුළුවන්. මෙතනින් අපිට search කරලා ගන්න පුළුවන්. ඊට පස්සේ search කරලා වාට නැත්තම් මෙතන shortcut එකක් තියෙනවා ඔයාගේ keyboard එකේ. මෙන්න මේ ESC කියලා තියෙනවා keyboard එකේ වම් අත පැත්තේ උඩම කෙළවරේ තියෙන key එක. මෙතනින් අපිට mouse එකෙනුත් exit වෙන්න පුළුවන් search කරන තැනින්. ඉතින් මෙන්න මේ විදිහට තමයි After Effect interface එකේ මේ හරිය welcome screen එක. මම දැනට project දෙකක් කරලා තිනවා. ඔයා project කරන ගාන මෙන්න මෙතනින් තියෙනවා. ඔයාට මේ project මෙන්න මෙතනින් open කරගන්නත් පුළුවන්. මම මේ project එක 15 hours ago to 25 days ago ඒ වගේ දින ගණන් වලට තමයි මම කරලා තියෙන්නේ. ඊට පස්සේ මම මෙන්න මෙතන home කියලා දිනවා. මෙතන sync settings කියලා දිනවා. මෙන්න මෙතන sync settings කියන්නේ මෙන්න අපිට Adobe ලගේ Creative Cloud වලින් දීලා තිනවා original softwares පාවිච්චි කරනවා නම් මෙන්න මෙතන sync කරලා අපිට ඒ settings ගන්න පුළුවන් විදිය. ඉතින් ඒක original softwares වලින් ගොඩක් අය use කරන්නේ crack software නිසා ඒක ගොඩක් අය පාවිච්චි කරන්න බෑ. දැන් මම ඉන්නේ දැන් home screen එකේ. ඉතින් මෙතන ප්‍රධාන වශයෙන් new project එකක් තියෙනවා. මෙතන open project කියලා තියෙනවා. ඒ කියන්නේ අපි කලින් කරපු project එකක් නැවතත් open කරගන්න පුළුවන් මෙන්න මෙතන open project කියන එකේ. ඊට පස්සේ මෙන්න මෙතන Adobe After Effects 2019 version එක අලුත් version එක. දැන් 2021 ඇවිල්ලා තියෙන්නේ. මෙන්න මෙතන new team project කියලා තියෙනවා. ඊට පස්සේ මෙතන open team project කියලා තියෙනවා. team එකක් වශයෙන් අපිට project කරන්න පුළුවන් මෙන්න මෙතන මේ විදිහටම අපිට Premiere වල home welcome screen එක දකින්න ලැබුණේ. ඔයාලට ඒකත් බලා ගන්න පුළුවන් Excel Creativity YouTube channel එකේ තියෙනවා දාලා. කෙලිම playlist වලට ගියොත් ඔයාලට බලන්න පුළුවන් වෙනම playlist එකක් තියෙනවා Premiere වලට. ඉතින් මම දැන් new project එකක් create කරගන්න නැතුව මෙන්න මේ screen එක close කරලා දානවා. ඉතින් ඊට පස්සේ අපිට දකින්න පුළුවන් මෙන්න මේ වගේ interface එකක්. ඉතින් මෙන්න මේ විදිහට අපිට tab තියෙන window මෙන්න මේ විදිහට අපේ preview එක ඒ විදිහට තියෙනවා. ඉතින් මෙන්න මුල ඉඳලම කතා කරගෙන ගත්තොත් මෙතන After Effects logo එක තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන Adobe After Effects කියලා තියෙනවා නම. ඊට පස්සේ අපේ project එකේ නම මෙතන තියෙනවා Until Project කියලා AEP. ඒ කියන්නේ After Effects project. ඔයා Word document එකක් ගත්තොත් DOCX කියලා තමයි අකට තියෙන්නේ. Premiere Photoshop project එකක් ගත්තොත් PSD. Premiere ගත්තොත් PRP කියලා තමයි තියෙන්නේ. මට මතක විදිහට එන්නේ විදිහට තමයි Premiere වල තියෙන්නේ. Photoshop වල නම් PSD කියලා තියෙන්නේ. ඔයාලට After Effects වල දකින්නේ .aep කියලා. ඔයාලට ඒක හොඳට පේනවා ඇති. ඊට පස්සේ මෙන්න මෙතන menu bars එක තියෙනවා. මෙන්න මෙතන file කියලා තියෙනවා. ඒකෙත් මෙන්න මේ විදිහට ගොඩක් තියෙනවා. අපි ඒ ගැන ඉස්සරහට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මම මෙතන අද basically තමයි කතා කරන්නේ. පුංචි දේ පවා කතා කරනවා. ඊට පස්සේ අපිට මෙන්න මෙතන edit කියලා tab එකක් බලා ගන්න පුළුවන්. ඒකෙත් මෙන්න මේ විදිහේ ගොඩක් දේවල් තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. performance templates වගේ දේවල් තියෙනවා. මෙතන composition කියලා එකක් තියෙනවා. ඉතින් මේ composition එක කියන්නේ ඒ ගැන දැම්ම හිතට ගන්න එපා අච්චර. ඒක අපි ඉස්සරහට ඊළඟ වීඩියෝ එකේ තමයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ composition ගැන. ඊට පස්සේ මෙතන layer කියලා තියෙනවා. Photoshop වල layer ගැන දැනගන්න පුළුවන්. ඔයාලට මේ After Effects වල මේ timeline එකේ
ඔයාලට ටයිම්ලයින් එක නැත්තම් මෙන්න මෙතන ගන්න පුළුවන් ටයිම්ලයින් කියලා ඔප්ෂන් එකක් තියෙනවා මෙන්න මේ ඉතින් ටයිම්ලයින් කියලා පල්ලෙහාට ගියොත් මෙන්න මෙතනින් ටයිම්ලයින් කියලා තියෙනවා එන්න එකෙන් ඔයාලට ටයිම්ලයින් එක ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි අපේ ටයිම්ලයින් එක තියෙන්නේ ඔයාලට මේ ඕනම වින්ඩෝ එකක් ඔයාලට මෙන්න මෙතන වින්ඩෝ කියන එකෙන් ගන්න පුළුවන් මේ හැම එකක්ම වින්ඩෝ එකක් මෙතන වින්ඩෝ ප්‍රොජෙක්ට් කියලා තියෙනවා මෙතන කම්පොසිෂන් වින්ඩෝ එක ලේයර් වින්ඩෝ එකකුත් මෙතන තියෙනවා ඊට පස්සේ මේක තමයි ප්‍රෝග්‍රෑම් මොනිටර් එක මේකේ ඊට පස්සේ මෙන්න මෙතන ඉන්ෆෝ කියලා අපේ වීඩියෝ වල ඩීටේල්ස් වගේ දේවල් මෙතන ඔඩියෝ වගේ දේවල් ළමයි මෙතන දකින්නදී ඉතින් මෙන්න මෙතන ප්‍රිවිව් එක තියෙනවා අපේ ෆයිනල් ප්‍රිවිව් එක මෙතනින් බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ලයිබ්‍රරි කියලා තියෙනවා කැරක්ටර් කියලා තියෙනවා ඊට පස්සේ මෙතන පැරග්‍රාෆ් කියලා තියෙනවා අපිට මේ ඕනම ටැබ් එකක් අපිට ඕන තැන් වලට අපිට කස්ටමයිස් කරලා දාගන්න පුළුවන් මට උදාහරණ මම මෙතෙන්ට දාගන්න පුළුවන් මට පැරග්‍රාෆ් ටැබ් එක මම මෙන්න මෙතනින් තියාගන්නවා මට ලේසි එතන නිසා ඉතින් දැක්කම දැන් ඔයාලට මෙන්න මේ ආෆ්ටර් ඉෆෙක්ට් වල ඉන්ටර්ෆේස් එක ඔයාලට දැන් විකෘති වෙලා වගේ නම් මෙතන වින්ඩෝ වලට යන්න උඩම තියෙන workspace කියලා reset to standard saved layout කියන එක දෙන්න. එතකොට ඔයාලට window එක තිබ්බ විදිහටමයි ගන්නත් පුළුවන්. ඉතින් මම මේක ඊළඟ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙමින් හිටියේ. මට දැන් මේ දේ සිද්ධ වෙච්ච නිසා මට මේක කතා කරන්න වුණා. ඉතින් මෙන්න මේ විදිහට අපිට ඊළඟට තියෙනවා මෙතන layer කියලා effect තියෙනවා. animation කියලා තියෙනවා. ඒකෙත් මෙන්න මේ විදිහට browse presence ඒ වගේ දේවල් තියෙනවා. මෙතන view zoom in zoom out වගේ දේවල් තියෙනවා. මෙතන window මම දැන් ඔයාලට ගොඩක් තේරෙන්නේ නැති window එකකින් කරන්න පුළුවන් දේවල්. ඊළඟට මෙතන help කියලා තියෙනවා. ඔයාලට මෙන්න මෙතන update වගේ දේවල් ඔයාලට කරගන්න පුළුවන්. තව මෙතන creative cloud එකට login වෙන්නත් ඔයාලට පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට menu bar එකේ menu panels ටික වඩා ගන්න වෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවාට tool panel එක. ප්‍රධාන වශයෙන් මෙන්න මේකට selection tool එක කියනවා. move tool එක කියලා කියනවා. Photoshop වල නම් move tool එක කියලා කියන්නේ. මෙන්න මෙතන තියෙනවා hand tool එක. මේක zoom tool එක ඔයාලට මේ tools active කරන්න පුළුවන්. ඔයා new composition එක create කරගත්තොත් විතරයි. ඉතින් මම දැන් මෙතෙන්ට පොඩි වීඩියෝ ක්ලිප් එකක් ගන්නම් පොඩි ඉන්න ගන්න. මේ මගේ subscribe animation button එක තමයි මගේ ගත්තේ. ඊට පස්සේ import වෙනවා එක අපේ project panel එකට තමයි එන්නේ. ඉතින් මෙන්න මේ විදිහට අපේ project panel එකට තමයි මේව import කරගන්න පුළුවන්. ඊට පස්සේ මේක අපිට ඇදගෙන ඇවිල්ලා අපේ timeline එකට දාන්න පුළුවන්. අපේ timeline එක ඔයාලට නැත්තම් මෙන්න මෙතනින් timeline කියන එක උඩ click කරලා මෙතන හරිය නැත්තම් timeline එක ඔයාලට create කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට ප්‍රධාන වශයෙන් මෙන්න මේ ඔයාලට නැති දේවල් තියෙනවා නම් මෙන්න මෙතනින් ඔයාලට search කරලා ඔය ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන window වල උඩ තමයි මෙන්න මේ විදිහට නිල් පාට කොටුවක් වගේ එකක් හිටිනවා. ඔයා ඒක ක්ලික් කරොත් ඒක ඇක්ටිව් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් ඒක ඇක්ටිව් වෙනවා. මේ ඔයාලට පේනවා ඇති නිල් පාටින් වටේ මේ වගේ එකක් යනවා. ඊට පස්සේ එන්න මේ විදිහට තමයි අපි ඒක සිලෙක්ට් කරලා තියනවා කියලා හිතා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මෙතන අපිට මේ වීඩියෝ එක සිලෙක්ට් කරොත් ඒක ලේයර් එකක් විදිහට තමයි හිටින්නේ. ඉතින් ඔයා Adobe After Effects පාවිච්චි කරලා තියෙනවා නම් දැන් මම කරලා මේ කරන දේවල් වලට ගොඩක් හොඳට තේරෙනවා. ඔයා පාවිච්චි කරේ නැහැ කියලා බය වෙන දෙයක් නැහැ. ඔයාට ඊළඟ ටියුටෝරියල්ස් වලදී මම මේ කරන දේවල් මතක් වෙයි අනිවාර්යයෙන්ම. ඉතින් ඔයා Photoshop පාවිච්චි කරලා තියෙනවා නම් මේ දේවල් අනිවාර්යයෙන්ම තේරෙන්න ඕනේ. තව Premiere ඔයා වීඩියෝ එකක් කොහෙන් හරි එඩිට් කරලා තියෙනවා නම් ඔයාට මේ දේවල් තේරෙනවා චුට්ටක් හරි. ඉතින් මෙන්න මේක මම අදගෙන ඇවිල්ලා මගේ timeline එකට drag and drop කරලා අතාරිනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට timeline එක create වෙලා අපේනේ composition එක create වුණා. අපිට නැත්තම් පිටින් composition එක create කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මගේ subscribe button එක create වෙලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඊට පස්සේ මේ විදිහට
තමයි අපිට දකින්න ලැබෙන්නේ. ඔයාලට මෙන්න මෙතනින් ප්ලේ කරගන්න පුළුවන්. නැත්නම් කීබෝඩ් එකේ ස්පේස් කී එක ප්‍රෙස් කරලා ඔයාලට ඒක ප්ලේ කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා මගේ subscribe button එක තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති ඒක ප්ලේ වෙනවා. එතනින් ස්පේස් කී එක ප්‍රෙස් කරලා හෝ ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඒක ප්ලේ කරගන්න. ඔයාලට සවුන්ඩ්ස් වගේ දේවල් ඇහෙන්නේ නැති වෙයි. මම මේ ඇතුලෙන් ඇහෙන සවුන්ඩ් එක නැති කරලා තින්නේ රෙකෝඩ් එකේ. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතනින් මම වීඩියෝ එක drag and drop කරලා ටයිම්ලයින් එකට දාගත්තම මෙන්න මේ ටූල්ස් ටික කලින් ඇක්ටිව් වෙලා තිබ්බේ නැහැ. ඒ කියන්නේ කලින් බොඳ වෙලා වගේ තිබ්බේ. මෙන්න මේ hand tool එකයි move tool එකයි සහ ඒ වගේම සිලෙක්ෂන් ටූල් එක කියලා මේකට කියනවා. ඒ දෙක විතර ඇක්ටිව් වෙලා තිබ්බේ. ඉතින් දැන් මෙන්න මේ අනිත් ටූල්ස් ටිකත් ඇක්ටිව් වුණා. අපි දැන් ඒ ටූල්ස් මොනවද කියලා කතා කරලා බලමු. ඉතින් මෙන්න මෙතන රොටේෂන් ටූල් එක තියෙනවා. මෙන්න මේක අනිෆීට් කැමරා ටූල් එක. මෙන්න මේක pan behind ටූල් එක anchor point එක කියලා කියනවා. ඔයාලට මේ හැම එකකම ෂෝට්කට් වගේ දේවල් ඒක උඩ ක්ලික් කර තියාගෙන ඉන්නකොට අලුත් version වල නම් බාරහණක් ඇතුලේ දාලා තිනවා මෙන්න සිලෙක්ෂන් ටූල් එකේ V අකුර, hand tool එකේ H අකුර, zoom tool එකේ Z අකුර, rotation tool එකේ W අකුර. ඉතින් ඔයාලට මේ ෂෝට්කට් වගේ දේවල් මතක නම් ඔයාලට ගොඩක් ලේසියෙන් පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක් fastly quickly මෙන්න මේ වැඩ කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ගොඩක් performance ඕන වගේ කම්පියුටර් එකේ මෙන්න මේ After Effects software එක run කරන්න නම් ඔයාලට පේනවා ඇති ගොඩක් performance ඕනි කියලා. ඔයාගේ කම්පියුටර් එකේ performance නැත්තම් මෙන්න මෙතනින් ඔයාලට රතු පාටින් error එකක් වගේ එකක් පෙන්නනවා. ඔයාගේ වීඩියෝ එක play කරන්න අමාරුයි කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මගේ වීඩියෝ එක නම් දැන් හොඳට play වෙනවා. ඔයාලට මේ timeline එක area එකේ click කරලා mouse එක එතන highlight වුණාම නිල් blue color එකෙන් ඔයාලට ඒක play කරලා බලන්න පුළුවන්. ඒ විදිහට මගේ ඔයාලට මේ subscribe animation button එක හදන හැටි තියන ගන්න ඕන නම් දිගට මේක දාලා ඉන්න අපේ channel එකත් එක්ක ඉස්සරහට මේ වගේ ගොඩක් tutorials ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. හරි. ඉතින් දැන් අපි මෙන්න මේ tool එක තමයි හිටිය අන්තිමට. ඊට පස්සේ මෙතන rectangle tool එක තියෙනවා. pen tool එක තියෙනවා, text tool එක තියෙනවා, horizontal type tool එක කියලා කියනවා. horizontal කියන්නේ අපි කෙලින් දෙයක් type කරනකොට brush tool එක තියෙනවා. ඊට පස්සේ clone stamp tool එක තියෙනවා. clone කියන්නේ අපි එක වගේ මිනිස්සු දෙන්නෙක් එක film එකක වාදයකට තියෙනවා. ඔය Harry Potter වගේ films හැදලා තියෙන තනිකර After Effects වගේ software වලින් තමයි Harry Potter වගේ films හැදලා තින්නේ. ඊට පස්සේ මෙතන eraser tool එක තියෙනවා. ඊට පස්සේ මෙතන roto brush tool කියලා දෙනවා. ඔයාලට මෙතන ක්ලික් කරන් ඉද්දි මෙතන tool එකේ නම වැටෙනවා. ඊට පස්සේ මෙතන puppet position pin tool කියලා එකක් තියෙනවා. ඉතින් මේ වගේ tools ටිකක් තමයි මේකේ දකින්න ලැබෙන interface එකේ. ඊට පස්සේ අපිට මෙන්න මෙතන tabs වගේක් තියෙනවා. Google එකේ එහෙම ඔයා tab වලින් tab වලට මාරු වෙනවා. ඔයා දෙයක් website එකට ගිහලා ඒ දේ බුවොත් තා tab එකක් අලුතෙන් open වෙන්න ඒ වගේ දේවල් වෙනවනේ. ඉතින් මේකෙත් ඔයාලට මේ window වලට ගිහලා මේ project කියන එක මේ තව tab එකක් මෙතෙන්ට දාගන්න පුළුවන්. ඔයාලට මෙන්න මෙතන නම් tabs දෙකක් තියෙනවා මගේ. මෙන්න මෙතන දෙකක් තියෙනවා info audio කියලා. මම මේ hand tool එක select කරන් ඉන්න හින්දා මේ අතක් වගේ icon එකක් දැන් තියෙන්නේ. ඊට පස්සේ මම move tool එක select කරොත් තමයි මෙන්න මේ හැම තැනටම මෙන්න මේ විදිහට select කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි After Effects interface එක මේ ගොඩක් ගැඹුරු software එකක්. ඒක ගොඩක් දේවල් films වගේ දේවල් නිර්මාණය කරන්න පුළුවන් මෙන්න මේ After Effects වලින්. ඔය films වල building කඩන් වැටෙනවා වගේ videos එහෙම හැදෙන්නේ මෙන්න මේ After Effects software එකේ. ඔයාලට වීඩියෝ එක delete කර ගන්න ඕන නම් මෙන්න මේ විදිහට ඇදගෙන ඇවිල්ලා මෙන්න මේ විදිහට delete button එක උඩ click කරන්න අපිට delete කරගන්න පුළුවන්. දැන් අපේ timeline එක his කිසිම දෙයක් නැහැ. ඒක delete කරා අපේ වීඩියෝ clip එක. ඉතින් මෙන්න මේ විදිහටයි After Effects software එක interface එක මම මේ විදිහට ඔයාලට අරන් ආවේ. ඔයා බය වෙන්න එපා. ඔයාලට මේ දේවල් තේරුන්නේ නැහැ කියලා. ඊළඟ වීඩියෝ එකේ අපි tutorials කරද්දී ඔයාලට මේ දේවල්
ගොඩක් හොඳට තේරෙන්න ඉඩ තියෙනවා. ඉතින් දිගටම එකතු වෙලා එන්න කියලා තමයි කියන්න තියන්නේ SL Creative YouTube channel එකත් එක්ක. එහෙනම් අදට සමු ගන්නවා මම HDMB ශ්‍රීමාල්. subscribe කරලා නැත්නම් මේ දැම්ම subscribe කරන්න.